අද 2026 දී අපේ ජීවිතයට එන විශ්ව ආශිර්වාද 10ක් මං දැන් ඔයාලට ලබා දෙනවා. ණය ගෙවීමට, සන්තෝෂය, ආදරය, සූතාව, සාර්ථකත්වය මේ සියල්ල ඔබ වෙත ආවරණය වෙනවා. ගැඹුරු හුස්මක් ගන්න. 1 2 3 4 5. සෙමින් හුස්ම පහත හෙළන්න. මූල්‍ය ආශිර්වාදය. 2026 දී ඔබේ මුදල් ප්‍රවාහය ශක්තිමත් වෙනවා. අනපේක්ෂිත ආදායම්, අනපේක්ෂිත ධනලාභ, නව රැකියා අවස්ථා, ව්‍යාපාර අවස්ථා සාර්ථකත්වය සඳහා විශ්වය විසින් දොරටු විවෘත කරනවා. ඔබ මෙලෙස පවසන්න. මම පහසුවෙන් ධනය රැස් කරමි. මා හට පහසුවෙන් ධනය ගලාගෙන එනවා. මම ධනය ලබා ගැනීමට සුදුසුය. මම ධනය ආකර්ෂණය කිරීමේ කාන්දමයි. මා සතුව විශාල ධනයක් ඇත. මා හට ඇති ණය ප්‍රශ්න සියල්ලම දැන් විසඳී ඇත. දැන් ගැඹුරු හුස්මක් ගන්න. 1 2 3 4. සෙමින් හුස්ම පහත හෙළන්න. මානසික සුවය හා සෞඛ්‍ය ආශිර්වාදය. 2026 ඔබේ ශරීරයත් මනසත් නිරෝගී වේ. පැරණි වේදනාවන් පහව යයි. ශරීරය ශක්තිමත් වේ. මනස සාමකාමී වේ. ඔබ සෞඛ්‍ය සම්පන්න වේ. කිසිදු ලෙඩක්, දුකක්, කරදරයක් ඔබට ඇති නොවේ. ආදරය හා සබඳතා ආශිර්වාදය. අතීත දුක් වේදනා පහව යයි. 2026 දී පිරිසිදු අවංක ආදරයක් ඔබට මුණ ගැසීමට නියමිතය. නව සහකරු හෝ ඔබේ වත්මන් සබඳතා සුවපත් වේ. මානසික සුවය ගෙන දෙන සබඳතා ඔබට ආකර්ෂණය වේ. ආදර ශක්තිය වැඩි වැඩියෙන් ඔබ වටා රඳා පවතී. බහුලත්වයේ ආශිර්වාදය. 2026 ඔබේ බහුලත්වයේ වසරයි. මුදල්, අවස්ථා, වාසනාව, ආදරය, සාමය සියල්ල ඔබ දෙසට ගලාගෙන එයි. ඒ තුළින් ඔබේ ජීවිතය යහපත් වේ. ආරක්ෂක ආශිර්වාදය. ඔබ ආරක්ෂිත වනු ඇත. සෘණාත්මක පුද්ගලයින්ගෙන් ඊර්ෂ්‍යාව, නරක අදහස්, සිතුවිලි, නරක බලපෑම් විශ්වය විසින් ඉවත් කරනු ලබයි. ඔබ වටා බලවත් පළියක් ඇත. එය ඔබව ආරක්ෂා කරයි. වෘත්තීය හා අවස්ථා ආශිර්වාදය. ඔබට අලුත් ජොබ්, ප්‍රමෝෂන්, බිස්නස් අයිඩියා 2026 වසර තුළදී විවෘත වෙනවා. ඔබ ආස කරන වෘත්තියට යාමට ඉඩකඩ ඔබට ලැබෙනවා. නව ව්‍යාපාර ආරම්භ කිරීමට ඔබට නව අදහස් ඇති වෙනවා. ඔබට ඔබ සිටින වෘත්තීය අංශයෙන් ඉහළටම යාමට හැකි වෙනවා. සාමය හා මානසික පැහැදිලිකමේ ආශිර්වාදය. 2026 අභ්‍යන්තර සාමය ගෙන දෙනවා. ව්‍යාකූලත්වය,. හා ආතතිය අඩු වෙනවා. ඔබේ මනස සංසුන් වෙනවා. අවධානයට ඔබේ මනස යොමු කිරීමට හැකි වෙනවා. සාර්ථකත්ව හා ජයග්‍රහණ ආශිර්වාදය. අරමුණු කරගත් ඉලක්ක 2026 දී සාර්ථක වෙනවා. 2026 සෑම දවසක්ම ඔබට ජයග්‍රහණය උදා කරනවා. සෑම දිනක්ම සාර්ථක වෙනවා. ඔබ සියලු දෙයින් ජයග්‍රහණ කරනවා. ඔබ අධ්‍යාපනය ලබන දරුවෙක් නම් ඔබ සියලු විභාගවලින් ජයග්‍රහණය කරනවා. ආත්මික පිබිදීමේ ආශිර්වාදය. විශ්වය ඔබ සමග ඇත. විශ්ව ශක්තිය ඔබ තුළ වර්ධනය වන වසරකි. විශ්වයේ බැල්ම, විශ්වයේ ආශිර්වාදය ඔබට ඉතා බලවත් ලෙස ලැබෙනු ඇත. ප්‍රීතියේ ආශිර්වාදය. සරල දේවල් වලින් පවා ඔබ සතුටට පත්වේ. ඔබේ හදවත සතුටින් පිරෙන වසරක් වේවි. මිනිසුන් ඔබේ සතුටේ රහස ගැන අසන වසරක් වේවි. දැන් ඔබේ දෙනෙත් පියාගන්න. 2026 මේ ආශිර්වාද 10 ඔබේ ජීවිතයට ඇතුළු වන බව සිතන්න. විශ්වය ඔබට සවන් දෙයි. විශ්වය ඔබට සහාය වේ. ඔබ ආශිර්වාද ලත් අයෙකි. විශ්වය ඔබ තෝරාගෙන ඇත.